ayana me balogyo onna mapira mama nan man dan mama maasa ma me lankaya ati bahodarayak nan ay me balogyo onna chanda denna mama nan hitanne hewe kiyala ay da ay me gollu ewa wenadun yada gana tawatanin ei bahodurata ehemada wenna bod mechchara vela tiyenne mechchara kalune vena eka poddak kalagirna podu oyagulu tawatanakin tawa passat maru kala paadam maru kala ave enne bujjulu mama nan bala inne e bujjulu denna kiyala dan mama me aandwe sabhapathiwarayek hadiyata Mili lejja he behemi sabah bitta natura inda mang wagema me garu mantri tumal ratte tatya duda vela tiyena mahajan niyutta hariyata kohomada api me janathawara muna denna sabah bittume api sirdena danna ada ratata vela tiyena de kamu kiyanda deyak naha ratata denna tiyena de vela iwarai mage rata saha api sirdena age me rata me rata waraddan nemei api nihelin hitapu visheshama desha balanjaya saha rajyana dana tamai ekathula me degol ekathula tamai karala tiyenne Kuasa sama betul lah, apa rata dia berbeda dengan api tunggu nol rata, tulpa rata kira dulu, api dah sahana ada, ada di luar kota, api nah, emati dia hano yakin sih ada gitu, kumis sek, dia mah tarang rata, emati orang dengan kan nih, emati tuh mah tani kira kumis sek kan dapet, yek di wajah karena raja nih dari dekat support ke dindo, dia raja nih dari sah, api leke desa bahan juga nih, harap dekat lagi, api meh bahan desa bahan masih. Api karabu yara di api deh api apa yara di kara api di hitu ne api jelas bahalwe dahana me di ba andu e di ba yara di nisa api di me kalo me bale yara kana di api yang mesti kapi kiri makara kicara api karabu di api hitu ne me hema di api ike namun tem me rata mana hitu ne kiti ada ai kuda kana di kali sini rata api bangun sek me angga wika dala me angga wika dala tatira partira di itu pun ya bagi kini rata kuda kan orang, entah mengira orang, pada daerah ini ada, mudah baik diorang itu orang, media kuda itu, memang baik diorang ya, ya bagi leda kuda media dam, leda kan karena kuda, mem samaning, mem wajah kini orang karan dapat, ada kini di end orang, jadi kuda mahas event orang, mereka ada kau orang naik ke komisar yang datang, mama kita ini, ini khanda emak naik ke tempat karena khanda kuda, lugu orang mahas event orang, pada isi desa barang itu lah. Rata kena hidra, tamai bale karna, tapi paksa kena hidra, tapi kena kuda, tapi badi sih paksa kena, tapi bale anak tuh nahan bini paksa kena hidra, paksa perawatannya tamai karna, namun di sana ada paksa kena, paksa bale kena nabi, rata hadra orang karna nabi ini, tapi ini rata hadra nabi tamai perlu kata dia rata hadra nabi kena hidra, mahan sih lah, ada korup mira ada korup dahan, dari kemak naya mata, ini nabi dia ada mira di, udah bukti mat kantin nama, tak kaya orang dia nak kantin nama, tapi itu mau naik kat tiap kono, dan apa ini naik itu makan mang kata keran deh ane, dia kata mulu sabah ada kata keran, rata mat jangan kata keran, dia bukti nih, muka deh, itu mah alat deh, me dan deh, dan awal tu gana pati cina, me itu mah itu ane tiga ribu deh, muka deh me mira ada panikar punaya ko, hati bahu teri apa mah, Pahani kare tamangki paksi tamangki naya jayu, tamangki canda jayu, tamangki hitabat tukar hitabat rata kan hitabat pahan sila wadah karmane tapi tamangki lamai, rati siu lamai, ee matte mare anno na kira naagi wadah karmane naagi wadah karmane dini tamangki lamai, tamangki paulai, tamangki paksi kyo hitirte anno na kira hitabat wadah karmane saa samai, mei tatsi patte lagi api dah karena dia, api dah tergoyang karena perisak pasai. Kita sebahaya katakan api boh masalah nelayan ini. Mama nak kian sebahaya itu mah, aktiawas dia bagi ane me, aktiawas dia api ayi goyang karena kat dia gol nunggal awai. Ini duk pinter nak kat dia aktiawas dia kat karena kat dia ni. Gamat dia lamaya, gamat gil lah berada dia. Dua tiga sapa lah dia nak kat dia aktiawas dia kat dia ni. Ini gol lor te itu kodok tu malah hadenya me. Ini gol lor ni ane basa gian, ini gol ni ten ni nanti. Ini gol ni me. Itu boleh golok kerana mereka ada aktivasi ya. Tapi kami api aktivasi kira, ada ni mana kan dia mana pernah aktivasi lagi lah. Hei, nang ini golok aktivasi kerana kami mereka ada meter terima tiap ni. Kui aktivasi kira api label dah ni mana kan dia aktivasi ni apa? Hemat aktivasi, hemat apa? Pada kini ni orang, hemat apa? Hemat apa? Jiwa tiap ni. Hemat apa? Lama hilap ini, hemat apa? Mahajudu kematian mereka ada kerana ini katia ni tera, apa kita ni tera tera katia kerana tera kerana ni apa? Api dia ni orang itu lupa mana lewa lagi, itu boleh jalan sampah dan lewa lagi dia lagi. Ini yang mau dua, itu raja saya juga nak katia, api dia ada perasan ni. Mama raja rasa kerana ni agila, raja saya ni tera opo orang pasal dia lepas, muka tapi lama ini orang. Api lama ini tapi kanan dengin depan. Muka dia guru ni tera orang pasal dia lewa guru, tera benam poli makanya mama nak kita ni asyik dek poli dek apa dah orang. Siapa mau kat dia? Kebab, mama telam putih kan? Sabtu pagi ini dia pergi wadiah itu, mama pandai kai kalah gitu kan?
Aina me balo ko unang mapira mamanang mamasama me langkai ati bahu teriak nang ai me balo ko unang tante dinne mamanang ite ane hebe gil ai te ai me bulu lewe bina dung yana gana tawa tening ke i bahu turut he mana bina bu mecer bela tien mecer kalu ne bina iekar kapa iekar kapa dak kala kirna tawa tening kin tawa paksa tawa kura paana tawa kura me inne bujulu mamanang bala inne e bujulu dinne gil mana balan bela sino inne ara hidau bujulu inne gil me yedan dias dahanamai dias bahalina dahanamai dakpa rata bahana kerto kartia tino yedan ni pasi bahana kerto e di gulo gara kira kira tino ni mu yedan ida hidau aga me tuma sama ne dan yedan pasi na kerto e gulo tapi yedan kura hidau aga me tuma dan ada tadi mati yedan ne yedan rapi e aga me tuma di wudda ga mawat kara das gara mahal dan kuwa cakar ana mana kira dan me ngape pasi di yada vendaga napi tino de dan api da yada dan na dan ada api yada hoda ike Kuoma me apiwa samani minusu andana rata kame me diin. Iti meka dan nang kame diurung ngarga. Dan nang minusu rawedila. Dan minusu rawedin dahi diak ne. Isaran mama na hitan ne rawedi ike. Isaran mama kian ikminim ba maha candia kilan. Maka it manga maat sitte kian ne candia te dek gina ke berarti mukote. Aurdu pahatra gar balai gat te kina kuda. Api balai ipa dinda ai candia kina ke bodi. Bahasnya itu orang itu, mereka itu memang dia kerana, dan apa goyongnya itu pukulan tahanan kalau orang mangkirnya, apa mandir, itu mahal itu mahanak nang juga ini, apa thaman itu cara mereka itu, thaman itu dewa itu, kok dia itu tuh ada itu, orang itu mahal itu kaya kan, itu orang itu kaya kan itu bisa apa itu mah, pukulan tahanan kalau orang itu lari kahang dulu, atau pada itu dokter lain itu bilang, mereka mau dari kela, orang mulai ada apa bahasa istilahnya dia hari itu, dan apa kan ini poni sampah, udah kerjanya orang bahasa istilahnya apa mana? Ewa hunte weda me hunte kompos bohar dar hatana pa dan bahar tama ero dia din. Ega ne yatta kata woka tama weda din din. Ega gulu wawasi dahi ka tatia kin. Din sabab itu me ega te apita wosa bahar peti wasi ungut mara me na wula wata rame dia kna me ka ika lain dala dina pas ne atin. Jana itu ma ema rusian gwan ne ane ema apita lan jahai. Ega ega gulu e mohon tima jana itu mara adi karna komisi at pamada wati lar ega wede kala dar. Jangan itu mardi pun tak kalah. Ego lo hotel itu kalah. Ini apa? Adikar ni arah. Mereka api rata mardi akan jusu mati ya. Ini mana kerana banyak kalau adikar ni dah dah lah. Ini rani plane ni kaya ni ambil istal lah. Apa itu tiba ini plane ni kaya ego lo arin. Ini kisah dia kerana ni. Mereka lo beran ni. Mereka ni terima dia dah biar nanti kita mereka dah harapan. Mau dah ni mama ni dia orang ni inno. Mama ini dah ni anik katya kadi orang dah dia orang ni arah ni inno. Apa istirahat balum muka tu ini kira. Apa itu rata minum kerana bulan dia. Api nam pasca pada barangnya tu kerana apa hati dia api terangnya apa hati dia kan hidup dia nak kerana apa amma dah tak mau hidup dia api dia nak kerana ada api dia nak kerana apa macam ni istirahat apa nak tiap kerai ada tu orang dia ramah kerana mana api istirahat hidup dia memang api istirahat arah udah okelah berat ni apa udah okelah dino api dia api berat udah okelah dino api udah okelah tiap kali api tu orang terang kelah nak kerana mana biye ni api ni ganda orang mereka rata minum api lama minum api aniwarin api itu dah tiap kali kemudian apa itu api dia istirahat kerana dia memang berat api jam ni dekat naik kat dia dia hari dia ada kat itu korang kira ilmu bersih itu rada bersih panah kat tempat dalam mana hidup. Bentuk seduhin saha api muka dibu, bahwa abagya sampan seduhin pelibadan nevatan kata agaran, mak kesehuna, daru atulah mak itu mana mama, abu mak yang sama villenwa, mak yang kian ni, abu mak bahwa mak itu budgelik kian orang danwa, itu api desipan mata muka kupunat, bersih itu nanti mak sama mama sama mama salakan ni, mak yang menteri uru hati, itu kita hema menteri beri ugu game, gawuru ya rekim pelibadan mata itu kemak kawat game mak tibenwa. Yang hacking waktu malam pagi atau awal, yang hitte ulang itu unana waktu malam family channel itu dahos eh, pelbagai orang makanan garpu orang sah sama villa orang, mage ya ting waktu malam itu terdiri memang unana, hebei, api ada hamasah api anu mengenai kerana pedes pan paksa atau
tiene ප්‍රතිපත්ති සහ ක්‍රියාත්මක වීම පිළිබඳව යම් ගැටුම් තිබෙනවා සහ තවදුරටත් මේ වෙනකොට මේ රටේ ඇති වෙච්ච තත්ත්වය සම්බන්ධයෙන් විශේෂයෙන් ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරීත්වය පිළිබඳව නම් ලොකු ගැටලුවක් හිතේ තියෙනවා ඒක ඔබතුමත් එක්ක තියෙන පුද්ගලික කෝන්තරයක් නෙවෙයි ඔබතුමා බොහොම මං සතියේ දවසක ගත්තත් මම ඔබතුමාගේ කඩේට ඇවිල්ලා බොහොම වචනයක් දෙකක් කතා කරලා යන බොහොම හොඳ සහෝදරයෙක් ඒත් එක්කම තමයි සභාවේ මන්ත්‍රීවරු විදියට ගත්තාම අපි කතා කරපු බොහෝ තැන්වලදී ඔබතුමාගේ ක්‍රියාකාරී දායකත්වයේ විශේෂයෙන් අපේ නාලන්ද රෝහල වගේ තැන් ගත්තාම අපේ සියලු දෙනාත් එක්ක එකතු වෙලා බොහොම හොඳ දෙයක් ඔබතුමා කරා හැබැයි ඔබතුමත් එක්ක ප්‍රතිපත්තිමය වශයෙන් නම් ගැටලුවක් තියෙනවා ඒක මම මේ වෙලාවේ බොහොම පැහැදිලිව කියන්න වෙනවා මම එක් කාලයකදී ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව මොකද එක්සත් ජාතික පක්ෂයේ අභිතා කුඩා කර්ණයේ අවදියේ ඇති කරපු ඒ කටයුත්ත තුළ සහ ඇති වෙච්ච තත්ත්වයන් තුළ අපි ජනතා විමුක්ති පෙරමුණ හොඳයි සහ කියන තත්ත්වය තුළ හිටියා එතකොට අපිට ඡන්දයක්වත් නැති කාලේ හැබැයි ඊට පස්සේ ඇති වෙච්ච තත්ත්වයත් එක්ක නම් සහ මේ රටේ ඇති වෙච්ච දේවල් පිළිබඳව අවධානය කරපුවාම අපිට තියෙන්නේ මට තියෙන්නේ ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව පිළිකුලක් ඉතින් ඒ නිසා මම ඔබතුමාට පුද්ගලිකව යම් ආග්නයක් වුණා නම් මම ඒකට සමාවජනය කරනවා ඒත් එක්කම තමයි අපේ ගරු මන්ත්‍රීතුමිය අපේ අලිත් අර්ජනය ගැන එහෙම නැත්නම් මේ රජතරණ රජම්මන මේ වෙන ගොඩක් කෙනෙක් මිය ගියා ඉතින් ලොකු කනගාටුවක් තියෙන මන්ත්‍රීතුමිය බස් රථ සහ මේ සියලු දේවල් පිළිබඳව අපි මහජන නියෝජිතයෝ හැටියට අපිට කරන්න පුළුවන් දේ බොහොම සීමිතයි මේ වෙලාවේ අපිට ඇත්තරම ජනතාව ලොකු පීඩාවට පත් වෙලා ඉන්නකොට ඒ තුල ඉඳගෙන සුසුම් හරන්න විතරයි අපිට දැන් පුළුවන් වෙලා තියෙන්නේ ඒ නිසා මේ රට බොම අරාජ්‍ය තත්ත්වයකට පත් වෙලා තියෙන ඉතින් ඒ නිසා දැන් ඔබතුමාලා දිගින් දිගටම කියන කාරණා තුල මම බලපදිංචි සභාපතිවරයා හැටියට බොහොම අපහසුතාවයකට පත් වෙනවා මම දන්නවා ඔබතුමියලත් ඔච්චරනම් අපහසුතාවයකට පත් වෙනවද කියලා ඉතින් ඒ නිසා තමයි අපි මේ වෙලාවේ අපි මේ පවතින ආණ්ඩුව අපි ඇත්තම විවේචනය කරනවා දැන් මම මේ ආණ්ඩුවේ සභාපතිවරයෙක් හැටියට මිලිලැජ්ජා හැබැයි මේ සභාපතිතරතුර ඉන්න මම වගේම මේ ගරු මන්ත්‍රීතුමාලාගේ තත්ත්වයට උදා වෙලා තියෙනවා මහජන නියුත්‍ය හැටියට කොහොමද අපි මේ ජනතාවට මුණ දෙන්නේ ඉතින් ඒ නිසා ඔබතුමිය වගේම ලොකු ප්‍රශ්න ගොඩක මමත් ඉන්නේ ඉතින් ඒ නිසා අපි අපේ තියෙන ප්‍රශ්න සහෝදරය විදිහට කතා කරනවා මේකට යම් මට්ටමකට උත්තරයක් දෙයි කියලා අපි හිතනවා ඉතින් ඒ නිසා ඒ මට ඒ පිළිබඳව විතරයි ඔබතුමියත් එක්ක කතා කරන්න තියෙන්නේ ඒ නිසා මම කනගාටු වෙනවා ඒත් එක්කම අචලා මන්ත්‍රීතුමිය මේ පොහොර භූමි දෙල් සම්බන්ධයෙන් ඒත් එක්කම අපේ උපසභාපතිතුමා සහ අපේ මේ විජේතිලක් මන්ත්‍රීතුමා මේ සියලු දෙනා කතා කරා මේ සම්බන්ධයෙන් ඇත්තටම මම යම් මැදිහත් වීමක් පහුගිය සති දෙකකට විතර කලින් කරා හේතුව තමයි මේ මේ මේවට ප්‍රායෝගිකව මැදිහත් වුණාට පස්සේ මිනිසුන්ගෙන් එළෙන්න මේ තර්ජනය දරා ගන්න බෑ ඇත්තටම දැන් විශේෂයෙන් ගත්තහම මම නියෝජනය කරන කොට්ටාසේ දඹගොල්ල කොට්ටාසේ ගත්තහම 90%ක්ම ගොවිතැන් කරන්නේ භූමි තෙල් උපයෝගී කරගෙන මේගොල්ලෝ වතුර මෝටර වලින් තමයි මේ කටයුත්ත කරන්නේ හැබැයි මේ කටයුත්තට ගියාට පස්සේ මේගොල්ලන්ට කියන්න කෙනෙක් නැතුව සභාපතිතුමාවත් මේකට මැදිහත් වෙන්න කිව්වහම මම මේකට මැදිහත් වෙලා ගෝජන සේවා දෙකටම ගිහිල්ලා කතා කරලා මේ අපි විශේෂයෙන් අපි ඊට පස්සේ කතා කරා අපි එක වසමක් ගමු අපි මේක කියන්නේ අපි ඒක මේ මේ මොඩල් එකක් විදිහට අරගෙන හේතුව තමයි ගමේ ඉන්න ඔක්කොමලා ලාමුතිල තියෙනවා කිව්වහම දැන් එක සෙඩ් එකකට විතරයි නාවුල එන්නේ ලකුක සෙඩ් එකකට විතරයි එන්නේ එන සෙනග කන්දරා මම හිතන්නේ උපසභාපතිතුමා කිව්වා මට එයා පහවදා කතා කරලා කියනවා මේ මල්ලි මට මේ රුපියල් 500ක තෙල් හම්බුනේ උදේ එකක් හවස තුමම කිව්වා මට ඊට පස්සේ හෙම්බිරිස්ස හැදලා බෙහෙත් ගන්න මට ඊට වැඩි වේදන් වුණා කියලා අදත් එතුමයි කිව්වා ඉතින් ඇත්තටම එතනට ගියපුවාම බය හිතෙනවා ඒ ඇවිල්ලා හිටපු සෙනග දැකපුවාම ඉතින් ඊට පස්සේ මේ අපි මේක මොඩියුලර් හැටියට අපි කතා කරලා මෙහෙම කරමු කියලා පුබ්බිලිය ගම තෝරගෙන ওই සංවිධානත් එක්ක කතා කරගෙන පුබ්බිලිය අවශ්‍යතාවයේ සතියකට තෙල් ලීටර 600ක් කිව්වා ඉතින් එතකොට මම ගොවි සංවිධානත් එක්කත් කතා කරලා ඩියෝ මිස් එක්කත් කතා කරලා ඒ කුසගම් ප්‍රදේශිකලත් එක්ක කතා කරලා අපි ඉස්සලාම ගොවි සංවිධානය කියලා ඔක්කොමලා ඉන්නේ නැහැ නේ මෙතනත් අපි ගොවි සංවිධානයට ලීටර 600ක් අපි ආරම්භ දෙමු ඒ ගොවි සංවිධානයට ලීටර 600 ගත්තාම ඒ අවශ්‍යතාවය ඒ ගම ඇතුලේ අපි විසඳ ගමු එතකොට ගමේ ඉන්න මිනිස්සු මෙතනට එන්නේ නැහැ නේ කියලා එහෙම වැඩසටහනක් හැදුවා අන්තිමේට ඒ කතා කරලි වෙරලාවිලා සෙඩ් වලට කතා කරපුවාම ඒ වෙනකොට මාස එකමාරකින් තෙල් ලැබිලා නැහැ සෙඩ් එකට එතකොට දැන් අපි කොහොද ලේනදර සෙට් එකට කතා කරපුවාම මිනිස්සු පැත්ත පළාතට ලඟ වෙන්න දෙන්නේ නැහැ ඊට පස්සේ මේ දියබෙදුමේ ඇලහැර සෙට් එකට කතා කරපුවාම වචනයක්වත් කතා කරන්නේ නැහැ හේතුව පිට මිනිසුන්ට දෙන්න බෑ පිට මිනිසුන්ට දෙනවා අර පුද්ගලික මට්ටමින් දෙනවා මේ වගේ ආයතන මැදිහත් වෙලා දෙන්න බෑ හේතුව මෙහි ඉන්න ප්‍රදේශයේ මිනිසුන්ටත් තෙල් නැහැ ඉතින් ඒ නිසා අපි ප්‍රතික්ෂේප කරා මට කතා කරන්නවත් පිළිගන්නවත් ලෑස්ති නැහැ එතකොට මේ සෙඩ් එකට කතා කරපුවාම අපි මේ ලෙනතර සෙඩ් එකට කතා කරා ඊට පස්සේ මෙහෙට කතා කරපුවාම මට කිව්වේ සභාපතිතුමා මාස එකමාරකින් තෙල් ලැබිලා නැහැ
ඔබතුමා මොන ප්ලෑන් හැදුවත් කොහොමද මේක ක්‍රියාත්මක කරන්නේ. ඉතින් ඇත්තටම මමත් අසරණයි මට කරන්න පුළුවන් දෙයක් නැහැ. මේ හදලා ඉවරලා ඉතින් අර ඊට පස්සේ අනිත් කාරණේ තමයි ආන්වේ මේ වෙලාවේ වැඩසටහනක් තියෙනවා මිනිසුන්ට වගා කටයුතු ආරම්භ කරන්න. එහෙම නැත්නම් ගෙවතු වගා ආරම්භ කරන්න කියලා ඒකට සහයෝගයක් අදාළ පළාත් පාලන ආයතනයෙන් ගන්න කියලා. ඊට පස්සේ මම අර මේ වොයිස් කට් එකක් හදලා මේකක් හදලා මේ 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 රෙකෝඩින් එකක් කරගෙන වාහනේ දවස් දෙකක් දීලා ඉවරලා ප්‍රචාරණ කටයුතු වලට ගියා වසමට. ගියේ කොංගහවෙල AI මහත්තයත් ඒත් එක්කම අලුගොල්ල AI මහත්තයත් දවස් දෙකක් විසු දවස් දෙකක් දුවලා අන්තිමේ වසමට ගියාට පස්සේ මිනිස්සු කියන්නේ මොකද්ද මේ මේවා කුසිකාර්මික බිම්. මේවා කුසිකාර්මික බිම්. ඔයාලා ගොවිතැන් කරන්න ඕන හැටි අපිට කියන්න ඕනේ නැහැ. ඈ ඔයාලා ගොවිතැන් කරන්න ඕන හැටි අපිට කියන්න ඕනේ නැහැ. ආණ්ඩුව මේ අපි ජීවත් වෙන්නේ ගොවිතැන්. අපිට මේ ගොවිතැන් කරන්න ඕනේ තෙල් ටික අපිට පොහොර ටික අපිට ලබා දෙන්න අපිට ඔයාලා මේ ඇනවුස් කරලා මේ කියන්න දෙන්න ඕනේ නැහැ. ඉතින් එතකොට මොනවද ඔපි කියන්නේ? අපි මම සභාපතිවරයා හැටියට මේ පහසුකම් සපයන මම ඊට පස්සේ කිව්වේ මේමයි මේ කාරණේ දන්නවා. නමුත් අපේ යුතුයකමක් වගකීමක් තියෙනවා ආණ්ඩුවේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරනකොට මේකට සහයෝගය දැක්වීම. ඒ නිසා තමයි අපි මේක මේ විදිහට අපි වැඩසටහන කරේ කියලා. ඉතින් ඇත්තටම අපිට මම ලොකු අපහසුතාවයකටපත් වුණා අර නිලධාරී අපහසුතාවයකටපත් වුණා අපිට උත්තරයක් නැහැ. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මේ සියලු කාරණා පිළිබඳව ඔබතුමාලා දැනුවත් අපේ මට්ටමින් අපිට කරන්න පුළුවන් දේ ඉක්මව ගිහිලා තියෙන මේ වෙලාවට. ඉතින් ඒ නිසා ඒ පිළිබඳව මම දැනුවත් කිරීම මගේ යුතුකමක් කොට සලකනවා. ඒත් එක්කම තමයි අපේ ගරු මන්ත්‍රීතුමිය අචල මන්ත්‍රීතුමිය මේ අර කාන්තා සංවිධාන ගැන කිව්ව ඇත්තරම මගේ පක්ෂයෙන් ඡන්දෙ ඉල්ලපු මන්ත්‍රීතුමිය දැන් මන්ත්‍රීවරු වෙච්ච අපිට තියෙන මේ අපහසුතාවය එහෙම නැත්නම් අපි අපහසු වීම පිළිබඳව මේ වෙනකොට අර ඡන්දෙ ඉල්ලලා ගෙදර ඉන්නේ. ඒ කියන්නේ මන්ත්‍රීවරියන් හැටියට තේරිච්ච නැති කට්ටියට දේශපාලනට එන්න තියෙන මේ ගැන කතා කරන්නත් මේ මිනිස්සුන්ට මේ කැමැත්තක් නෑ. අර ටිකක් හරි කැමති හිටු මිනිස්සු අර මේ එතුමිය ප්‍රදේශය අර ගිහිල්ලා පදිංචි වෙනස් කරලා තියෙනවා. ඉතින් මම පොඩි උත්සාහයක් දරුවා ඒත් එක්කම මේ සමාජ ක්‍රියාකාරකම් වලට වැඩිපුර එන්න හිතපු නන්දක්ක මිය ගියා. ඉතින් මං මේ ගැන ඊට පස්සේ අනිත් ඉන්න කටට එන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් ඒ නිසා මං හිතන්නේ මේ රටේ තියෙන තත්ත්වයත් එක්ක එන එක ඒගොල්ලෝ මේක ප්‍රතික්ෂේප කරනවා ඇති. ඔබතුමිය මන්ත්‍රීවරයන් මෙහෙම නැත්නම් මහජන නියෝජිතයන් හැටියට මේ පුහුණු වීමට එන්න කියලා ඔබතුමිය ආරාධනා කරාට මම යම් උත්සාහයක් දරුවා. හැබැයි මට කවුරුවත් එකතු කරගන්න හැකියාවක් තිබුණේ නැහැ. ඒත් එක්කම තමයි මේ ඔබතුමිය අපි දැනගත්ත මේ දරුවන් හතර දෙනෙකුට පන්ති ගාස්තු ගෙවීමේ කටයුත්ත කරනවා කියලා ඉතාම උතුම් ක්‍රියාවක් මම හිතන්නේ මහජන නියෝජිත ඉවරියක් හැටියට වරයක් හැටියට කළ යුතු උතුම් ක්‍රියාවක් මම ඔබතුමියට සුබ පතනවා ඒ කටයුත්ත කරන්නට. මම හිතන්නේ ඒ වගේම මගේ ගෞරව මන්ත්‍රීතුමාලත් ප්‍රසිද්ධියේ නොකිව්වත් යම් යම් විදිහට තමන්ට කරන්න පුළුවන් දේවල් කරනවා ඇති. ඒක තමයි මනුෂ්‍යත්වය කියලා කියන්නේ. අපි කළ යුතු දේ වෙන්නේ අපිට මේ වෙලාවේ මහා ලොකු දේවල් කරන්න බැරි වුණත් ඒත් එක්කම මං හිතන ගිය මාසෙත් මං උතුමනට කිව්වා අර දුප්පත් පවුලක් පිළිබඳව උසස්ත්වයේ ඉතින් මට මේ වෙනකොට යම් කිසි උපකාරයක් කරන්න මිනිස්සෙක් ඉදිරිපත් වෙලා ඉන්නවා. ඉදිරියේදී මං හිතන්නේ අපි සියලු දෙනාම එකතු වෙලා අඩුම ගානේ කාමරයක් හරි හදන්න දරුවෝ තුන් දෙනාට ඉන්න පුළුවන් වාතාවරණයක් හදන්න ඒ කටයුත්තට මට ඔබතුමාලා උදව් කරන්න කියලා මම මේත් එක්කම ඉල්ලා හිටිනවා. ඒත් එක්කම තමයි මේ බඩු පාසලක් දීම පිළිබඳව මම නම් හිතා ගන්නවත් බැහැ. හේතුව ඔබතුමාලා ගිහිල්ලා බලන්න අපිට ආදායම එකතු වීම පිළිබඳව සභාවක් හැටියට මම මේ වෙලාවේ මම ආරම්භ කරන කොටත් කිව්වා මේ මොරගහ කන්ද හින්දා මං කියන්නේ මොරගහ කන්ද ව්‍යාපෘතිය නිලධාරීන්ටවත් මම බනිනව නෙමෙයි. මේවා වැරදි රාජ්‍ය ප්‍රතිපත්ති. ප්‍රතිපත්ති ක්‍රියාත්මක වීම නිසා අපි පළාත් පාලන ආයතනයක් හැටියට නාවුල ප්‍රාදේශීය සභාවේ ආදායමට වෙලා තියෙන දේ ගැන මම කනගාටු වෙනවා. අපිට ඇත්තරම ඔබතුමාලා ගිහිල්ලා බලන්න පහුගිය වර්ෂ 2014 වගේ අවුරුදු වල ගිහිල්ලා බලන්න අපිට ආපු ආදායම මොනවද කියලා ප්‍රබෝධයන් අපිට නැති වෙලා තියෙනවා. එනිසා මම හිතන්නේ නෑ අපිට ඒ කටයුත්තට මුහුණ දෙන්න පුළුවන් වෙයි කියලා. බොහොම මම බොහොම කනගාටු වෙනවා සභාපතිවරයා හැටියට අපිට අපේ හිතේ බලාපොරොත්තු වුණාට මේවා කරගන්න බැරි වීම පිළිබඳව. ඒත් එක්කම අපේ හාමුදුරනේ මම සමාවිල්ලන ඔබ වහන්සේගෙන් ඔබ වහන්සේ අර කිව්ව කාරණා පිළිබඳව අපිට 2022 නිකුත් කළ දෙන චක්‍රලේඛනය අනුව අපි තීරණයක් ගත්තේ කටයුත්ත කරන්න බෑ. හැබැයි මම ඒ සම්බන්ධයෙන් RDA එක දැනුවත් කරා. මොකද ඒගොල්ලෝගේ රක්ෂිතය මේ එතකොට ඒ RDA එකේ මහත්තුරු මාර්ගය සකස් කරන වෙලාවේ ඒ මාර්ගය භාවිතා කරන පුද්ගලයන්ට පොරොන්දු වෙලා තියෙනවා ඒ බෝක්කෝ අලුතරියා කියලා දෙනවා කියලා. හැබැයි ඒ කටයුත්ත කෙරිලා නැහැ. ඉතින් ඒ නිසා අපි මට පෙරේදා දවසේ තමයි ඒගොල්ලෝ ඇවිල්ලා නැවත කතා කරේ. ඒ නිසා මම ලේකම්තුමියට ඒ දැනුවත් කරන්නම් ඒ සම්බන්ධයෙන් දැනුවත් කරලා යමු කවන්න කියලා. ඒත් එක්කම තමයි වැයකන්දයාගේ මාර්ගයේ අපිට ලක්ෂ 2ක මුදලක් අපි ගාව තියෙනවා. එතකොට මම ඒ සම්බන්ධයෙන් ඇස්තමේන්තුවක් සකස් කළා. හැබැයි අපිට මේ වෙලාවේ තාරෝණ වෙනවා. අපිට තාරෝණ වෙනවා ඒ කටයුත්ත කරන්න අර තාරපාරේ කටයුත්ත කරන්න. ඒත් එක්කම තමයි අපිට මේ යන්ත්‍ර සූත් අරගෙන යන්න බෑ.
tel on wenawa me diesel wala tiyana tappe tiyana thing e nisa apita thawa sulu kaalayak apita wisagena inda wenawa me aduma gana me diesel tikai tara tikai apita hoya ganna puluwan unata passe ara ape tiyana tampatu mudala pawichchi karala e katutta karanna puluwan wei eka apita leasing karanna puluwan wei numuth apita me tiyana prayogika apahasuthawa nisa ape haamdurune eka pramada wela tiyenne mang hitanne eka apita meka athi wetcha kshanikayen apita meka karaganna puluwan hakiyawa labeewi ethekam tama අපේ විජේදීලක් මන්තුමත් කතා කරේ මේ මේ ගොවිතැන් කටයුතු සම්බන්ධයෙන් ගරු මන්ත්‍රීතුමනි මම හිතන්නේ ගිය මාසේ ලයිට් දෙකක් රිපයර් කරා මේ අලියන මාර්ගය කියලා කිව්වා මේ ඔය කුලතුංග අපේ සහෝදරයාගේ මේ ගේ ඉදිරි පිටම එකයි තව ලයිට් එකක් අප රිපයර් කරා අර චක්‍රලේඛන වල තිබුණා මේ අලි ප්‍රශ්නෙට යම් තරමකට කියන්නේ අපේ චක්‍රලේඛන වලින් අපිට ලයිට් මේව කරන්න එපා කියලා කිව්වට මේ වනාලි තර්ජනයත් එක්ක මිනිස්සු ලොකු අපහසුතාවකට පත් වෙදී අපේ මානසික බලය කටුප කරන්න ඕන නිසා ඉදිරියටත් අපි එහෙම කරන්න වෙයි ඒත් එක්කම ලොකු ප්‍රශ්නයක් ඉන්නවා දැන් මේ විදුලි කාර්මිකයා අපේ අනතුරකට ලක් වෙලා ඉන්න නිසා ඉදිරියේදී මම දන්නේ නැහැ මේ කොහොමද මේ කටයුත්ත කරන්න කියලා හරි ගැටලුවක් එහෙම වුණොත් අපිට නැවත වතාවක් අර විශ්‍රාම ගියපු පුද්ගලයා දෛනික පඩියට හරි ගන්න වෙන අවස්ථාවක් වෙයි අත්‍යවශ්‍ය කටයුත්තකට මලගෙදරකටවත් ලයිට් එකක් දාගන්න බැරි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා ඉතින් ඒ නිසා ඒ පිළිබඳව ඔබතුමාලගේ අම්මැතිත් එක්ක කටයුතු කරන්න මම බලාපොරොත්තු වෙනවා ඒත් එක්කම අපි මේ වල්ලලි සම්බන්ධයෙන් තමයි අපි ගොඩක් දෙනෙක් කතා කරේ ඒත් එක්කම තමයි අපේ බණ්ඩාර මන්තුමා මම හිතන්නේ අර නැවත නැවත මේ කාරණාව වලට යනවා නෙවෙයි මම හිතන්නේ ගිය සතියේ කිරිබත්ගොඩ ප්‍රදේශයේ බාර පොලිස් අධිකාරීතුමා කතා කරලා කිව්වා සභාපතිතුමා මේ අර වාහනයේ පහර දෙන මිනිස්සු සම්බන්ධයෙන් අරගෙන තියෙනවා මේ අපි රෙකෝඩින් එකක් අපි ගාව තියෙනවා මේගොල්ලෝ අඳුර ගන්න පුළුවන්ද කියලා බලන්න ඔක්කොම හෙල්මට් කාරයෝ තමයි ගහන්නේ කියලා ඉතින් මට මගේ සහෝදර මන්ත්‍රීතුමා ජනතා නිකුත් මන්ත්‍රීතුමා ඔතුමා මම පිළිබඳව පෞද්ගලික අමනාප වෙන්න එපා මේ වෙලාවේ මේ අරගලය මෙහෙවුවේ කියන අද අපිට සිද්ධ වෙනවා ඉදිරියේදී කරන අරගලයට අපිටත් පාරට බහින්න වෙනවා. ඒ අරගලයට අපි පාරට බහින්නේ අවංකවම මේ ආණ්ඩුව මේ ජනතාව පෙළන වෙලාවේ මේ පෙළනවා නමුත් උත්තරයක් නැති හින්දා. අපිට සමහරවිට ඒටානෙත් අපිට පාරට බහින්න වෙයි. ඒ අපි අවංකවම අපි මේ විඳින පීඩන මේ ජනතාව පීඩනේ වන්න පීඩනේ. මට මගේ දරුවෝ තුන් දෙනාව අරගෙන යන්න බෑ පන්තියකට. අරගෙන යන්න පෙට්‍රල් ටිකක් නැහැ මට. නෑ එතකොට දැන් මේ මේ දරුවෝ කියන්නේ අපි බලාපොරොත්තු වෙන අපේ දරුවන්ට හොඳ අධ්‍යාපනයක් දෙන්න. ඒක අපිට කරගන්න බෑ. මම මේ බලපදිංචි සභාපතිවරයා හැටියට මට බෑ මගේ දරුවෝ අරගෙන යන්න. මට දරුවෝ අරගෙන යන්න මට හැකියාවක් නැහැ. එතකොට මේ අම්මා තාත්තට මේ ඉන්න බලපදිංචියේ ඉන්න මේ සියලු දෙනාටත් තියෙන මේ ප්‍රශ්නේ. හැබැයි අපි කැමතිනේ අපේ හාමුදුරනේ ඔබ වහන්සේ කිව්වා මේ අරගලය තුල ඉඳගෙන වෙනත් මත අරගෙන ඇවිල්ලා තමන්ගේ මේ පාටු දේශපාලන අරමුණු වලට යනවට අපි කැමති නැහැ. අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට ප්‍රතිපත්ති මේ වශයෙන් අපි විරුද්ධයි. අපි මේ මේ අනුර කුමාර මහත්තයාට අපි විරුද්ධයි. හැබැයි කවුරු හරි කෙනෙක් මේ රටේ තියෙන මේ ප්‍රශ්නේ විසඳනවා නම් සාධාරණව මේකට අවතීර්ණ වෙනවා නම් අපි ඕනෑම වෙලාවක කොන්දේසි විරහිතව අපි උදව් කරන්න කැමතියි. මම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නියෝජනය කරන සභාපතිවරයෙක් හැටියට මම දන්නවා මගේ මේ ජනාධිපතිවරයාටවත් මේ ඇමති මණ්ඩලයටවත් මේ ප්‍රශ්නේ විසඳන්න හැකියාවක් නැහැ කියලා මුළු රටම දන්නවා. ඒ නිසා අපිට මේ පිළිබඳව සුදුමුණු ගන්න අපිට අවස්ථාවක් නැහැ. මම ඔබතුමා කියන්නේ අපි මේ නිකන් පටු විදියට අපි මේ දේවල් පිළිබඳව අපි කතා කරන්න අවශ්‍ය නැහැ. හැබැයි SP මහත්තයා මට කතා කරලත් කිව්වේ මේමයි හෙල්මට් කාරෝ කැටියක් ඇවිල්ලා ගහනවා ඔබතුමාට පුළුවන් නම් අඳුර ගන්න එන්න කියලා. ඉතින් මම අපේ මන්ත්‍රීතුමාලටත් ආරාධනා කරනවා මේ ඔබලා යන වෙලාවක හරි ගිහිල්ලා කිරිබත්ගොඩ තියරම එක බලන්න කියලා. ඉතින් අපි නොදන්නා කියන්නේ එතුමන්ලටත් හිතා ගන්න මේ හෙල්මට් කාරෝ කැටියක් ඇවිල්ලා තමයි මේ ගහන්නේ. ඉතින් ඒ නිසා මතය තමයි මම ඒ වගේ පුණා කියන්න කැමති නැහැ. හැබැයි ඒ වගේ අර 88 89 යුගයක් නැවත එනවා කියන එක නම් බොහොම අපරාධයක් මං හිතන්නේ. අපි ප්‍රජාතන්ත්‍රවාදී විදිහට අපි මේ දේශපාලන කටයුත්ත අපි මූණ දෙමු. හැබැයි ප්‍රජාතන්ත්‍රවාදී විදිහට පවතින ආණ්ඩුව මේක පිළිබඳව සලකලා බලන්නේ නැත්නම් ඇත්තරම අපිට කතා කරන්න පුළුවන් වෙන උද්ඝෝෂණ වලින් තමයි. හැබැයි මේ උද්ඝෝෂණ කියලා කියන්නේ මිනිසුන්ගේ දේපල විනාශ කරන මිනිසුන්ගේ ජීවිත විනාශ කරන උද්ඝෝෂණයක් වෙන්න බෑ. එහෙම වුණොත් එහෙම ඒක තමයි මිලේච්ඡත්වය කියලා කියන්නේ. ඉතින් ඒ වගේ දේවල්කින් තොරව අපිට ආණ්ඩුවට විරුද්ධව අපිට කටයුතු කරන්න වෙයි නේද උපසභාපතිතුමා ඉදිරි කාලේ. ඒත් එක්කම තමයි අපේ සුනිල් මන්ත්‍රීතුමා ඔබතුමත් මේ සමුපකාර සෙට් එක සම්බන්ධයෙන් ඇත්තරම කතා කරා. ඇත්තරම කනගාටු වෙනවා එදා කරපු සාකච්ඡාවේදී අපේ වෙළඳ සංගමේ සමාජික ඉල්ලා හිටියා කරුණා කරලා මේ සමුපකාර සෙට් එකේ මේ කටයුතු කරනකොට මේ ඉන්න සේවක මණ්ඩලයට විතරක් වැඩ කරන්න දෙන්න. මේ අහල පහල ඉන්න මිනිස්සු ගිහිල්ලා මේක ඇතුලේ වැඩ කරන්න ගිහිල්ලා සල්ලි ගන්න වෙන මිනිස්සෙක් තෙල් ගන්න වෙන මිනිස්සෙක් අපිට එතකොට නිකම්ම එනවා මේ සැකයක්. මේ කාර්ය මණ්ඩලයේ නැතුව මේ වෙන පිට මිනිස්සු ඇවිල්ලා මේ සෙඩ් එකේ මෙහෙම වැඩ කරනකොට මේගොල්ලෝ ආයතන දේවල් කරනවද කියලා. හැබැයි මේ වෙනකොට අපි දන්නවා පිටින් අපිට තෙල් සල්ලි වලට ගන්න වෙනකොට ආයතන දේවල් වෙලා වෙච්ච නිසා තමයි
සෙඩ් දෙක තියෙද්දි ගෙවල් වලින් අපිට සල්ලි වලට තෙල් ගන්න වෙලා තියෙන. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපිට පුළුවන් විදිහට අපි ඉදිරියේදී මැදිහත් වෙමු. විශේෂයෙන් මේ කරපු සාකච්ඡාවලදී මේක තනි ආයතනයක් විදිහට සභාව විදිහට එහෙම නැත්නම් ඒ සෙඩ් වල කාර්ය මණ්ඩලයේ හැටියට මේක තනියම කරන්න බෑ. ඒ නිසා ප්‍රජා සංවිධාන වල දායකත්වය ඕනේ. විශේෂයෙන් ත්‍රිවිධ සංගම් වල දායකත්වය ඕනේ. එහෙම නැති වුණොත් එහෙම සමාජලාවට මේ ඉන්න නිලධාරී පොලිසිය ආමික එක්කෙන දෙන්නේ කොට මේක මෙහෙවන්න බෑ. ඒ නිසා සීලු දෙනාගේම සහයෝගය අවශ්‍යයි කියන එක. ඒ නිසා මම ඔබතුමාලාගෙන් ඉල්ලා හිටිනවා මහජන නියෝජිතය හැටියට ඒ කරන කටයුත්තේ ඔබතුමාලාගේ සහයෝගය ලබා දෙන්න කියලා. ඒත් එක්කම තමයි අර අපි ඉදිරි කාලය තුල මම හිතන්නේ අපිට දේශපාලනය කරනවද නැද්ද කියලා අපිට හිතන්න වෙලා තියෙනවා. ඉදිරියේදී පළාත් පාලනය නැතිවරණයක් එයි අපි ඡන්ද ඉල්ලනවද නැද්ද කියන එක පිළිබඳව අපි සීලු දෙනාටම තියෙනවා කුකුස අපි මේ කරනවද නැද්ද කියන එක. හේතුව තමයි සියලු දෙනා මේ සාමාන්‍ය මිනිස්සු ඔක්කොම බලන්නේ මේ ජාතික දේශපාලනය සහ පාර්ලිමේන්තුවේ මේ මිනිස්සුන්ගේ හැසිරීම. එහෙම නැත්නම් මේ අපි ළඟම ඉන්න මිනිස්සු තමයි මහජන නියෝජිතය අපි. එතකොට මේ සියලු වැරදි එන්නේ අපේ ඇඟ පිටින් ඈ. එතකොට අපි මැතිවරණයකට මුණ දෙන්නේ කොහොමද ආපහු සැරයක් ගිහිල්ලා අපි නියෝජනය කරන පක්ෂයක් ඇතුළේ කොහොමද අපි ඡන්දයක් ඉල්ලන්නේ? අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඉදිරියේ රට තුල ඇති වෙන ක්‍රියාමාර්ගයත් එක්ක අපි මේ දේශපාලන තුල ඉන්නවද නැද්ද කියන එක ජනතාව තීරණය කරයි. අපිට තීරණය කරන්න වෙයි. ඉතින් ඒ නිසා මම හිතන්නේ බහුතරයක් අපි සියලු දෙනාටම තියෙන ප්‍රශ්නයක් ධර්ම මන්ත්‍රීතුමාලා ඉදින් කරන්න දෙයක් නැහැ. ඉතින් අපි මේට අපිට මුණ දෙන්න වෙනවා. ඒත් එක්කම තමයි ගරු උපසභාපතිතුමා ඔබතුමා මේ කතා කරපු කාරණා සම්බන්ධයෙන් අර විශේෂයෙන් අපි තෙල් පිළිබඳව ගත්තහම දැන් රාජ්‍ය සේවකයන්ට විතරද අපි තෙල් දෙන්නේ කිව්වහම ඇත්තම ලොකු ගැටලුවක් තියෙනවා. අපි මේ වෙලාවේ මහජන නියෝජිතය හැටියට මේ අත්‍යවශ්‍ය සේවාව මේ හිතන්නකෝ දැන් අපිට ගෙදරට වෙලා හරි ඉන්න හරි ලයිට් වතුර ටිකවත් අපිට තියෙන්න බෑ. එහෙමනම් අපි අඩුම ගාන මේ ලයිට් වතුර ටික අපිට දෙන ආයතන වලටවත් අපි අත්‍යවශ්‍ය සේවා කියලා අපිට කටයුතු කරන්න වෙනවානේ. ඒත් එකම රෝහලට අපි දැන් මේ උදාර අලි ගහපු මනුස්සය අරගෙන යන්න ක්‍රමයක් තිබිලා නැහැ ස්පිරිතාලේ ඈ. දැන් ගැබිනි මව්වරු මේ මං කියන්නේ පහුගිය කාලෙම පුදුම විදිහ අපහසුතාවයකට පත් වෙලා ඉන්නවා. ආදිසියේ රෝහලකට දැන් අපේ මේ සහෝදර සේවකයෙකුටත් ඒ තත්ත්වෙ පහුගිය දවස් උදා වුණා. ඉතින් ඒ නිසා අපිට මේ අත්‍යවශ්‍ය සේවා මොනවද අත්‍යවශ්‍ය නොවන සේවා මොනවද කියලා අපිට අඳුනගෙන යම් මැදිහත් වීමක් අපිට කරන්න වේවි උපසභාපතිතුමා. එහෙම නැතුව අපිට අර සාමාන්‍ය මිනිස්සු ඉතන විදිහට අපි කොහොම අපි ඔක්කොම මෙහෙම ඕනේ කියලා හිතලා මේ කටයුතු කරන්න බැරි වෙයි. ඉතින් ඒ නිසා අපතුමාලා සිද්ධානාගම සහයෝගය බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ පාට පක්ෂ ભેදයකින් තොරව අපිට කටයුතු කරන්න වෙනවා. අපි සියලු දෙනාම නාවුල ප්‍රාදේශ සභාවේ ගරු මන්ත්‍රීතුමාලා සියලු දෙනාම කටයුතු කරා මෙහෙම කියන්නේ මම දන්නවා. තමන්ගේ දේශපාලන මතය මොකක් වුණත් අපි පාට පක්ෂ ભેදයකින් තොරව අපි සියලු දෙනා කටයුතු කරන්නේ මේ බලවේදී සිදුවෙන නිසා. මම හිතන්නේ රජයේ මේ ක්‍රියාවලිය පිළිබඳව රටේ ඇතුළේ මේ තත්ත්වය පිළිබඳව අපි සියලු දෙනා මෙතන කනගාටුට පත් වෙලා ඉන්නවා. ඉතින් මම හිතන්නේ නෑ තවදුරටත් අපි අද හොඳ වෙයි හෙට හොඳ වෙයි කියලා බලාපොරොත්තු වුණාට අපි බලාපොරොත්තු වෙන හොඳ දෙයක් වෙනවා කියලා. ඉතින් අපිට තියෙන ප්‍රාර්ථනා කරන්න අදට වැඩිය හෙට දවස් හොඳ වෙන්න කියන ප්‍රාර්ථනා විතරයි අපිට කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපිට මහ ලොකු දේවල් කරන්න පුළුවන් හැකියාවක් නෑ මේ වෙලාවේ. ඉතින් ඒ නිසා මම අද දවසේ මගේ උපසභාපතිතුමා ඇතුළු ගරු මන්ත්‍රීතුමාලාට මේ රටේ පවතින තත්ත්වය පිළිබඳ හොඳ අවබෝධයක් ඔබතුමාලා සියලු දෙනාටම තිබෙනවා. අපේ පටු දේශපාලන අරමුණු පැත්තකින් තියලා අපේ දේශපාලන බලාපොරොත්තු පැත්තකින් තියලා මේ ජනතාව යම් මට්ටමකින් මේ අපිට මේ ජීවත් කරවන්න පුළුවන් තත්ත්වයක් අපිට ඇති කරගන්න අපේ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේ සභාවේ කටයුතු හමාාර කරන බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට. මෙවැනි වීඩියෝ ඔබට දිනපතා නැරඹීමට අවශ්‍ය නම් ඔබේ ජංගම දුරකථනයට මෙවැනි වීඩියෝ නිතර ගෙන්වා ගැනීමට අවශ්‍ය නම් උඩරට නිවුස් අපේ YouTube නාලිකාවේ දකුණු පසින් තියෙන subscribe button එක ඔබලා bell සලකුණ සක්‍රිය කරගත්තාම ඔබට ඒ අවස්ථාව උදා වෙනවා. එහෙනම් මතක ඇතුව මේ වීඩියෝ නරඹලා අවසානයේ subscribe button එක ඔබලා bell සලකුණ ඔබලා like කරලා යන්න. ආයෙත් දවසක හමු වෙමු මෙවැනි වීඩියෝකින්. මම ඉන්දිකර්ණ කුමාරයෙක්.